Welcome to the Start Tech YouTube channel. If you haven't subscribed yet, first of all please subscribe to our YouTube channel. අද මම ඔයාලට අරගෙන ආවේ අන්බොක්සින් වීඩියෝ එකක් වගේම quick review එකක් BlitzWolf wireless earbuds දෙකක් ගැන. මේකේ මොඩල් එක BlitzWolf FYE5 කියන මොඩල් එක. බොක්ස් එක අතර ගත්ත ගමන් දැනෙන තමයි ප්‍රීමියම් ලුක් එකකින් අපිට බලා ගන්න පුළුවන්. බොක්ස් එකේ ඉස්සරහා අපේ මොඩල් නම්බර් එක වගේම BlitzWolf logo එකත් බලා ගන්න පුළුවන්. ඒ වගේම බොක්ස් එකේ පිටපස්සේ earbuds එකේ ස්පෙસિෆිකේෂන් වල සමරි එකත් බලා ගන්න පුළුවන්. Bluetooth version 5.0 support කරනවා කියලා තියෙනවා. Transmission range එක 10 meters කියලා සඳහන් වෙනවා. Box කළ ගමන් අපිට බලා ගන්න පුළුවන් වෙන user manual එක සහ පුංචි paper එකක්. මේකේ සඳහන් වෙනවා 18 month warranty එකක් අපිට ලැබෙනවා කියලා. user manual එකේ සඳහන් වෙන භාෂා කිහිපයකින්ම earbuds ටික ගැන විස්තර. earbuds ටික බලන්න කලින් මේ පුංචි box එකේ මොනවද ලැබිලා තියෙන කියලා අපි බලමු. charge කරන micro USB cable එකක් වෙනස් sizes වලින් ear tips බලා ගන්නත් අපිට පුළුවන්. earbuds දෙක plastic material එකෙන් තමයි හදලා තියෙන්නේ. මේකේ පුංචි බටන් එකක් තියෙනවා. මේකෙන් power on කරන්න වගේම sound එක play කරන්න, next sound එකට මාරු වෙන්න, sound එක pause කරන්න, incoming call answer කරන්න වගේම කට් කරන්නත් මේකෙන් හැකියාව තියෙනවා. මේක ඇත්තටම කේසින් එකක් විතරක් නෙවෙයි. මේක ඇතුලේ power bank එකක් තියෙනවා. මේ කේසින් එකේ පිටපස්සේ micro USB port එකක් තියෙනවා. අපිට මේකෙන් charge cable එක සම්බන්ධ කරගෙන මේක charge කරගන්න පුළුවන්. අවශ්‍ය නම් earbuds එකෙන් එකක් පමණක් use කරන්න පුළුවන් අපිට. එකක් battery low වෙද්දී ඒක charger ගාලා අනිත් එක අපිට use කරන්න හැකියාව තියෙනවා. මම දැනුවත් earbuds දෙකේ sound test කරලා ඉවරයි. මගේ experience එකට අනුව earbuds දෙකේ bass එක හොඳ මට්ටමක තියෙනවා. නමුත් treble එක ගැන නම් සෑහෙනකටපත් වෙන්න බෑ. bass එකට වඩා treble එක ටිකක් over යනවා. ඒක නිසා මට earbuds දෙක alt recommend කරන්න පුළුවන් කමක් නැහැ. මේක මම ගත්තේ Banggood website එකේ. මේ දවස්වල ගන්නවා නම් Banggood site එකේ group buy කියලා එකක් ඇති. ඒකට ගියොත් ඔයාලට මේක අඩුවට ගන්න පුළුවන්. නැත්නම් ටිකක් ගන්න නම් වැඩි. link එක මම description එකේ දාලා තියන්නම්. ආදර review එක ඔච්චරයි. තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනට හමුවෙමු. subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.